හරි සිලෙක්ෂන් වලට අදාළ සේරම කියලා දීලා ඉවරයි. තවදුරටත් ඇඩ්වාන්ස් සිලෙක්ෂන් ගැන ඔයාලට වීඩියෝ කීපයක් දෙනවා මම අන්තිමේටම. තවදුරටත් දැනට සිලෙක්ෂන් එකක් දාගන්න හොඳටම ඇති. ඊට අමතරව ඇඩ්වාන්ස්ම විදිහට සිලෙක්ෂන් එකක් තවදුරටත් වැඩ දාලා හදා ගන්න ඕන. ඊට අදාළ පොඩි ට්‍රික්ස් ටිකක් මම ඔයාලට වීඩියෝස් වලින් දෙනවා. දැන් මම ඔයාලට කියලා දෙන්නේ පොඩි ටූල් එකක් crop tool එක. ඒක සාමාන්‍යයෙන් ෆෝන් එකක අපි ෆොටෝ එකක් ඉමේජ් එකක් crop කරන්න දන්නවා. ඒ crop tool එකම මේකෙත් තියෙන්නේ. මේක වැඩ කරන්නේ හරිම ලේසි. කෙලින්ම crop tool එක ක්ලික් කරපු ගමන් මගේ මෙන්න මේ ෆොටෝ එකට ෆ්‍රේම් එකක් එනවා වටේට. මට තියෙන්නේ මෙන්න මේ මට ඕනේ තරමට ගෙනල්ලා මේ විදිහට crop කරගන්න. මට ඕනේ මේ size එකට නම් මම මේ විදිහට හදාගෙන enter කරන්න ඕනේ. enter කරන්න ඕනේ. නැත්තම් මේ විදිහට ඔහොම තියාගෙන ඔයාලට මෝ ටූල් එකෙන් මේක තව ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. crop tool එකෙන් මම මේව crop කරගන්න මම ආයෙත් කරන්න මට පොඩ්ඩක් මිස් වුණා. මේ විදිහට තියාගෙන මට පුළුවන් මේක ඇඩ්ජස්ට් කරගන්න මට ඕන size එක තැනට. හරිද? එහෙම කරගන්නත් පුළුවන්. නැත්තම් කෙලින්ම crop එක වාට ඕනේ ගන්නට හදාගෙන අනිවාර්යයෙන්ම enter කරන්න. එතකොට මේක crop වෙලා වටේ තියෙන වටේ තිබ්බ ටික අයින් වෙලා තියෙන වැරදුනොත් control Z ගන්න. හරිද? මේ විදිහට වාට ඔයාගේ image එක crop කරගන්න වගේම තව වැඩිපුර ගන්න පුළුවන් ස්පේස් එකක් ඕන නම් ඔයාලට බෑග්ග්‍රවුන්ඩ් එක විදිහට ස්පේස් එකක් ගන්න පුළුවන්. හැබැයි ඒ ස්පේස් එක එන්නේ ඒකටම තනි ලේයර් එකක් විතර එන්නේ. මතක තියාගන්න මේ ලේයර් එකම එන්නේ ෆොටෝ එක වෙනම ගන්න බෑ. හරිද? ඔය විදිහට තියෙන ෆොටෝ එක crop කරගන්න පුළුවන්. අන්න ඒක තමයි crop tool එකෙන් කරගන්නේ. අපි ඊළඟ tool ගැන කතා කරමු. හරිම ලේසි tool එකක්. ලොකු දෙයක් නෑ. මේ ගොඩක් වෙලාට use වෙන්නේ නෑ. පොඩි වැඩවලදී අනිවාර්යයෙන්ම use වෙනවා. ඒ නිසා ලොකු ගොඩක් ප්‍රැක්ටිස් කරන